Dinuka with Electro. ආයුබෝවන් ඔයාලා හැමෝටම අද මම වීඩියෝ එකකින් ඔයාලට ගෙනාවේ සෝලර් මොඩියුල් එකක් ගැන. ඉතින් අපි යමු වීඩියෝ එකට. මොකද්ද මේ සෝලර් මොඩියුල් එක කියලා බලන්න. ඉතින් යාළුවනේ අපි බලමු මේ සෝලර් චාර්ජර් මොඩියුල් එකේ මොනවද ඒගොල්ලෝ ඒවලා තියෙන්නේ හදලා අපිට ඉන් අවුට් ගන්න මොනවද තියෙන්නේ කියලා. වම් පැත්තෙන්ම USB බෙදෙන්න පුළුවන්. ඊට පස්සේ සෝලර් පෝට් එක, ඊට පස්සේ බැටරි පෝට් එක, ඊට පස්සේ පවර් අවුට් පෝට් එක තමයි තියෙන්නේ. මේ පැත්තට බලපුවාම සෝලර් චාර්ජර් කියලා තියෙනවා version 1 කියලා. ඉතින් ආයෙ අපිට බැටරියක් මේ වගේ අවශ්‍ය වෙනවා charging වලට. ඉතින් යාළුවනේ මේ තියෙන මම ඒ විදියට හදාගත්ත සෝලර් මොඩියුල් එක මම දැන් ඔයාලට පෙන්නන්න ඔය ඉන් කරලා තියෙන විදිය. එතෙන්ට මම දීලා තියෙන්නේ සෝලර් පවර් එක. මේ හරි දැන් මෙතන පේන්නේ ඒ සෝලර් පවර් එන්න වොට් ගානම පෙන්වන්නේ මම විදිහට හදලා තියෙනවා. ඊට පස්සේ දකුණු පැත්තෙන් මම පෙන්වන්නේ බැටරියේ වෝල්ටේජ් එක. මේ තියෙන්නේ සෝලර් පැනල් දෙක. පොඩි සෝලර් පැනල් දෙක දාතුන්නේ. ඔයාලට පුළුවන් පහසුවෙන්ම මේ මොඩියුල් එක බලලා පින් අවුට් ඉන් ඒ සියල්ල බලාගෙන ඒ ටිකට පාස් ගන්න. ඉතින් මේ ඇත්තට ලොක් වෙන්නේ නැහැ. ඉතින් අපි බලමු මේ කොහොමද වොට් ගණන් කියලා. මේ පේන්නේ සෝලර් එකෙන් charge වෙන ගමන් power out වෙන විදිය බැටරිය charge වෙලා 3.43 පෙන්නනවා. charge වෙන ගමන් මෙතන අද පාට ලයිට් එක පත් වෙලා තියෙන්නේ. charge වෙන පස්සේ නිල් පාට බල්බ් එක පත් වෙනවා. out එක තමයි ඒ අපි ගත්තේ. ඉතින් යාළුවනේ ඔයාලට පුළුවන් මේ වගේ සරල මොඩියුල් එකක් අරගෙන සෝලර් චාර්ජර් එකක් හදාගන්න. මම හිතුවා මේ වීඩියෝ එකට ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් අපි නැවත අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. බොහොම ස්තුතියි. කමෙන්ට් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න මාව. බොහොම ස්තුතියි මේ වීඩියෝ එක නරඹුවට.